තෙරුවන් සරණයි. යුගයේ අසිරිමත් භාවනා වැඩසටහනට සියල්ල සූදානම්. ආධ්‍යාත්මික නිහඬ රාත්‍රිය, මහා මෛත්‍රී දිනය. සියලු සත්වයන් වෙත, සියලු ලෝක ධාතූන් වෙත, සියලු ජාතීන් වෙත, සියලු ආගමිකයන් වෙත, සියලු සත්වයන් වෙත මෙත් සිත පැතිරවීමේ උදාර පාරමිතාව. මෑත ඉතිහාසයේ ප්‍රථම වතාවට සර්වරාත්‍රිකව තුන්යම් රාත්‍රියක් මුළුල්ලේ භාවනාව තුළින් ආධ්‍යාත්මික දියුණුව ඇති කරලීම පිණිස පාරගත මෛත්‍රී සංසදය මගින් ආරම්භ කරන ලද මේ උතුම් මහා මෛත්‍රී දිනය තව ස්වල්ප වේලාවකින් අනුරාධපුර ජේතවන මහමළුවේදී පැවැත්වේ. තෙරුවන්.